සුබ දවසක්. ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා සිනේ ටියුටෝරියල් YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද Redmi 8 දුරකථනවල එහෙම නැත්නම් Redmi දුරකථනවල developer option unlock කරගන්න කියන එක. මුලින්ම settings open කරගන්න ඕන. ඊළඟට මෙතන about phone කියන එක දෙන්න. ඊළඟට MIUI version කියලා එකක් තියෙනවා. ඒක උඩ කීපවතාවක් ක්ලික් කරන්න. දැන් ඔයාලට පේනවා ඇති you are now a developer කියලා වෙනවා. දැන් ෆෝන් එකේ settings වල additional settings වලට යන්න. එතන තියෙනවා developer options. එහෙනම් වීඩියෝ එක බලුවට ස්තුතියි. like කරන්න, subscribe කරන්න. හැමෝටම සුබ දවසක්.